constant innovation, unparalleled education, groundbreaking global business education you'll find only at Oxford College of Business. That's because all we do, all we are, is business education. මහින්ද මහත්තයාට හොරා හොරා කියලාමනේ බැන්නේ. දැන් මොකද්ද මහින්ද මහත්තයාට විරුද්ධව දාලා තියෙන කඩඩුවක් කියන්නේ? තාමත් කියනවා මහින්ද මහත්තයාගේ පිටරට සල්ලි තියෙනවලු. ඡන්දයක් කිට්ටු වෙනකොට තාජුඩින් වලෙන් එනවා වගේ. ආපහු ඡන්දෙන් පස්සේ තාජුඩින් යට යනවා. මහා පත්තිනි අම්මලා වගේ කතා කරේ කොහොමද මහා බැංකු බැඳුම් කරේ හොරකම? අද මිනිසුන්ට බඩු පට වෙන්න ප්‍රධානම හේතුව මේ බැඳුම් කරේ හොරකම. ව්‍යාපාර කඩන් වැටෙන්න ප්‍රධාන හේතුව මේක. මහින්ද මහත්තයා ගත්ත ණය හින්දා නෙමෙයි මහින්ද මහත්තයා ණය ගත්ත රට සංවර්ධනය කරන්න. දැන් සුජීව සේරසිංහ ඇමතුමා පොතකුත් ලිව්වා. එතකොට සුජීව සේරසිංහ මහත්තයාට කෝල් ලැබිලා. අර්ජුන් මහින්ද බේරන්න කෝප් එකේ කතා කරපු දැන් මාට්ටු වෙලා තියෙනවා දිගටම.